සැමදා සමහන් සැමදා සුවෙන්. ආරක්ෂක අමාත්‍යාංශයේ මැදිහත්වීමෙන් ප්‍රතිසංස්කරණය කරනු දීඝවාපිය දාගැබෙහි සර්වඥ ධාතු සහ නිදන් වස්තු තැන්පත් කිරීමේ පුණ්‍ය මහෝත්සවය ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතාගේ ප්‍රධානත්වයෙන් අද පැවැත්වුණා. එම අවස්ථාවට හිටපු ජනපති මහින්ද රාජපක්ෂ මහතාද එක්ව සිටියා. කාන්තාවක් බස් රථයක ගමන් කරන අතරතුර පිටුපස ආසනීය අසුන්ගෙන සිටි පුද්ගලෙක් ඇගේ කොණ්ඩේ කපා දැමීමේ සිද්ධියක් සම්බන්ධ වීඩියෝවක් සමාජ මාධ්‍යවල මේ දිනවල මෙලෙස සංසරණය වනවා. යාපනයේ කොඩිකාමම් ප්‍රදේශයේදී කාන්තාවක් තවත් වයවෘද කතකට පහර දීමේ පුවතක් වාර්තා වුණා. සිය සොහොයුරාගේ බිරිඳට ඇය මෙලෙස අමානුෂික ලෙස පහර දී ඇති අතර ස්ථගාර කාන්තාව අධිකරණයට ඉදිරිපත් කිරීමෙන් පසු රක්ෂිත බන්ධනාගාරගත කෙරුණා. මේ අතර වයස අවුරුදු 13ක දැරියක් ඇගේ කුඩම්මා විසින් හිංසනයට ලක් කරන සිදුවීමක් වලච්චින ප්‍රදේශයෙන් වාර්තා වෙනවා. වලච්චින පොලිසිය එම කාන්තාව අත්අඩංගුවට ගෙන ඇති අතර ඇය වලච්චින අධිකරණයට ඉදිරිපත් කිරීමට නියමිතයි. තම නර්තන පන්තියට පැමිණි බාලවයස්කර දැරියන්ට ලිංගික අතවර කළයි චෝදනා එල්ල වූ නැටුම් පන්ති ගුරුවරයෙකු හංවැල්ල පොලිසිය විසින් ඊයේ අත්අඩංගුවට ගනු ලැබුවා. සකකරු රණාල බටේවල ප්‍රදේශයේ පදිංචි 38 හැවිරිදි නැටුම් ගුරුවරයෙක්. පාසල් දරුවන්ගේ සන්නිවේදන කුසලතා වර්ධනය කිරීමේ අරමුණින් අද දෙරණ ආරම්භ කළ සන්නිවේදන වැඩමුළු මාලාවේ තවත් එක් අදියරක් ගණේගොඩ අවිත්තාව නාලන්දා මහාවිද්‍යාලයේදී පසුගියදා පැවැත්තුණා. ඊට සහභාගී වූ පාසල් සිසුන්ට වටිනා සහතික පත්‍ර ප්‍රදානයක් ද සිදු කළා. අද දෙරණ YouTube නාලිකාව YouTube අද දෙරණ දැන්ම subscribe කරන්න.